මිනිස්සු මැරෙන පැත්තේ හිට ගන්න එපා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස කියයි කියලා අද වාර්තා කර තිබෙනවා දිවයින ජාතික පුවත්පත ඔවුන්ගේ ප්‍රධාන සිරස්තලයේ කියන මිනිස්සු මැරෙන පැත්තේ හිට ගන්න එපා කියලා තමයි ඔහු ඉල්ලීමක් කරන්නේ ඒ වගේම බාල බෙහෙත් වලින් 27ක් මිය ගිහින් කියලා විපක්ෂ නායකවරයා කියලා ප්‍රකාශයක් තිබෙනවා ලංකාදීප පුවත්පතේ බාල බෙහෙත් භාවිතය හේතුවෙන් මරණ 27ක් සිදු වී ඇතැයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පාර්ලිමේන්තුවේදී ඊයේ ප්‍රකාශ කර තිබෙනවා ඊයේ මේ විශ්වාසභාග යෝජනාව සම්බන්ධයෙන් අදහස් දක්වමින් ඔහු මේ කතාව කිව්වා කියලා තමයි අද ලංකාදීප පුවත්පත වාර්තා කර තිබෙනේ।